ෆොටෝ මේක බලපන්. හරි බල කෑ කෑ ගහනවා මචං හතරට කාලා වෙලා පොඩ්ඩක් ස්ලෝ කරලා බලමු. ටිකිරි ලියා වර්ෂන් 2.1. ටිකිරි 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 ලියා. කලෙත් අර ලින්දට ගියා, ලින්ද වට කර කවරක එයා කකුල කාපි දියවරියා. සේම් ඕල්ඩ් සේම් ඕල්ඩ් දියවරියා ආපහු කාලා. හරි. ටිකිරිගේ පුක මෙහෙම කෑල්ලක් තිබ්බ මතක නෑ නේ මට. ටිකිරිගේ පුක සුදුයි කියා. හැබුවනේ මම රසයි කියා. කෙලියනේ මට කලෙන් මෙයා මම අසරණ දියවරියා. ඕකේ ඕකේ ඕකේ. ටිකිරිගේ පුක කළු මොකද්ද මේ ටිකිරිගේ පුකත් එක්ක ඔයාට මොකද වෙලා තියෙන්නේ? ටිකිරිගේ පුක කළු වූවා. එහි සාරය පිට වූවා. ලොකු එළියක් මතු වූවා. මම අසරණ කබර ගොයා. What? ආ ලිඳ වට කර හිටිය කබර ගොයා නේ හරි. මා ගැන ඔබ නොදුටුවා. කාමෙන් මං මත් වූවා. මගේ මල්ලිට පණ ආවා. මම ලිඳ ළඟ හැල මොනවද බං උඹ මේ අයියෝ කෑවා ඒක ඵලය යන්න විදිහ හැලගෙන් බං. නිෂ්පාදනය සමන්ත හුඬු කපුච්චා. සංගීතය බිග් ඩික් සංගීතය බිග් ඩික් වසන්ත. නයිස්. නෙක්ස්ට් හිට් එක තමයි මේ. ඕකේ.